දේවල් එහා මෙහා කරන්නේ. මේ අකුරු තුන බලා ගන්න. හරි, G S R. G කියන්නේ grab. බලමු ඒ grab කියන එක ඔබලා. හරි, G, G අකුර එබුවම, ඒක අල්ල ගන්නවා. දැක්කද? මවුස් එකට ඇලිලා තියෙන. දැන් අතාරින්න කොහොමද? රයිට් ක්ලික්. නිකන් අතාරිනවා. ලෙෆ්ට් ක්ලික් කරොත් ඔයා එතන තියෙනවා. ග්‍රැබ් කියන්නේ අල්ලන් ඉන්නවා. තේරුණා? ඊට පස්සේ S, S එබුවොත් N A C A K scale කියන්නේ ඔයා S එබුවොත් පේනවා සයිස් එක. ස්කේල් කියන්නේ සයිස් එක. දැන් ඒක රයිට් ක්ලික් කරොත් ආයිත් තිබ්බ එකටම යනවා. ලෙෆ්ට් ක්ලික් කරොත් ඒක ඇප්ලයි වෙනවා. අනිත් එක තමයි රොටේෂන්. R එබුවොත් මෙච්චර. දැන් ඒක මට ඕන විදිහට හැබැයි රොටේට් වෙන්නේ නෑ. මට ඕනේ අනිත් පැත්තට රොටේට් කරන්න. එතකොට මං මේ පැත්තට ගිහිල්ලා මෙහෙම කරනවා. මට කැමරා එක හරව හරව ඉන්න ඕනේ. තේරුණාද? දැන් මට ඕනේ මේ පැත්ත උඩට ගේන්න කියලා. මේක උඩට ගේන්න නම් කොහොමද දැන්? හරි, මෙහෙම ගේන්න පුළුවන්. හැබැයි ඒත් හරියටම උඩ නෑ. එතකොට මෙහෙම ගිහිල්ලා, මෙහෙම ගිහිල්ලා, මෙහෙම ගිහිල්ලා පොඩ අමාරුයි නේද? ෂෝට්කට් එකක් තියෙනවා R එක දෙපාරක් ඔබ. එතකොට තමයි ගානට අපිට ඕන විදිහට ගන්න පුළුවන්. ඒකට කියන්නේ ට්‍රැක් බෝල් රොටේෂන් කියලා. හරි. දැන් ඔය තුන තමයි වැදගත්ම තුන බ්ලෙන්ඩර්.